किसी दिवन परिच्छेदे विशाखा कल्याणी मिहिनी वहांसेगे फेमिनीमिन पशु संगायनावे कटेतु निसी सलसुमकटे सिद्धुवीगने आई आनंद हिमियन बुद्ध देशनाव पिलिवेलिन देशनाकरण अतर भानक भिक्षुन वहांसेला तमन्गे पुहुनु मनसिन ए सियल्ल मतके सटान कर गनिती वेहार कंदुपामुल इलिमान बिमक विशाल कटयुत्तकट मुलपुरा एतिबव एहि उ सैम दिनाटम दक्नट लबिनी राहतुन वहांसेला मोहतक ए दिस बला सिटिती गोडनगिल इदिकिरीमट अवसी अमुद्रव्य योसुलुव करत्त पुरवा वेडबिमट पेमिनी मिम व्यापृतियट सियगनन सेवक सेविकावन्द योदवायत कंदु मुदुने सिटिन आयट कुतुहलयक अतिकरवमिन दिनेन दिन एहि वेड कटयुतु सिदु किरेइ एतमुन एय मेसे विय हेकी नै मेसे विय हेकी वाद कलद किसिवेकुत हरिहटि सिदुवन्ने कुमक्दै नोदनि महा कस्सप हिमियन ए पिलिमदव दनितत् ए बव नोपेन्नै उन्वहन्सेगेन विमसु विट उन्वहन्से कल एकम देनम मुनिवतरकीमै एहि सिदुवन दे पिलिपदव दन्ना दिवस एति रहतुन्वहन्सेलाद किसिवेकुट किसिवक् नोपवसिति सति देककट पशु एक सदैवक महा कस्सप हिमि देनुम देमा कराई पहत विवर पिंपते कुमक सिदुवन्ने दै ओब वहांसेला कुतुहलेन सिटिन बव मा दन्नवा ओब वहांसेला विमसोविट मा निहडवत रकीमगेन कमा करन्न नमुत मा रहसरक गन्नट पुरोंदु उना ओब दकिन्ने ए असिरिमत मंडपयक एय इदिवन्ने अपे प्रधान उपासिकावकगे अनुग्रहयेन हिट दिन उत्सवेट विशाखा महा उपासिकातुमो सेवत नुवर सिट पेमिनेनवा वसर गणना वक्तिस्से मे कारुणिक कांताव भिक्षुन वहांसेलाट गरु सत्कार किरीमट तम जीवितेम कैप कर तिबेनवा उदे कटेतु वेनदा परिदिम केरेनवा हिट दहावल रस्वीम वेनुवट अपे अनुकारक सभाव ऐ समग कुडा मंडपये एक रस्वी ऐय बुदुन वहांसे हा संबंध उ आकारे वार्तागत करनवा यमेरुकाव एंडवीमिन पसु संध्यावे रस्वीम अवसन किरिनी हेम दिनाम विशाखाव हंदुनाई एतेम अय ऐव वडात होंदिन हंदुनाई विशाखाव मिहिसिटिन सैम भिक्षुन वहांसे नमकटम वागे आहार पान बेहत हेत सिवरु अंदन आराम पासुकम आदि दंदीयत विशाखावगे समीप मित्र ओ आनंद हिमे ऐव यले दकीमट लबीम गेन सतुटुवे उन्वहांसे महा कस्सप हिमियन वेतट एविद औत एगे पेमिनीम रहसक्से तबागत्ते एइद यै विमसाई आनंद हिमियनी ए मगिन इम इल्लीम कला ऐट वमना उना ए मवितयक करन्नट विशेषेन्म ओब वहांसेट मा इतिन ऐट पोरोंदु उना किसे ऊवत ए हेट उदैसन पेरहेरिन पेमिनेनवा मट विश्वासाय महा कस्सपतेरुन सिनासेमिन पवसाय आनंद हिमियन हा अनिकुत रातुन वहांसेला गुहा संकीर्णे तम तमन्गे कुटिवेतटयाय ए संध्यावे अनुकारक रस्वीम नोपवत्तन्नट ओहु तीरणे करतिबे ईट हेतुव विशाखाव हा बुधुहिमियन अतर ओ अन्योन्य सुहदत्ते पिलिबंदव एगिन्म ऐसीमटाय पसुदा अलुयम आनंद हिमि कथिकासने वेतट पेमिन अनुकारक सभावे विशेष अदाल सूत्रयक देशना कराय एक वतावक बुधुहिमियन सेवत नुवर पेरदिग उयनेहि विसन विट विशाखावगे मेदुरट वेडियह बुधुहिमियन एगेन मेसे विमसुवा विशाखावनी स्त्रियक सतर गुणांगेन युतुनम एय
මෙලව ජය ලැබ මෙලව ජීවිතය සාර්ථක කරගනි ඒ සතර මොනවාද විශාඛාවෙනි ස්ත්‍රී තොමෝ එගේ කටයුතු හරිහැටි කරමින් තම සේවක සේවිකාවන් හරිහැටි පාලනය කරමින් තම සැමියා එකඟවන ආකාරයට හැසිරෙමින් ඔහු උපයන දේ රැකගනිනම් ඒ ජයගනි නමුත් ඒ වෙනත් ගුණ සතරකින් යුතුය වීනම් ඒ පරලොව ජයගෙන පරලොව සාර්ථක කරගනි ඒ ගුණ මොනවාද විශාඛාවෙනි ස්ත්‍රියක් ශ්‍රද්ධාවෙන්ද සීල ගුණයෙන්ද දානයෙන්ද ප්‍රඥාවෙන්ද අගතන්පත් වූ විට ඇය පරලොව ජයගනි ස්ත්‍රියක් ශ්‍රද්ධාව ප්‍රගුණ කරන්නේ කෙසේද ඒ තථාගතයන් වහන්සේගේ ගුණ පිළිපඳ මෙනෙහි කිරීමෙනි එමෙන්ම පංචශීලය අනුගමනය කිරීමෙනි ඇය දානෙන් අගතන්පත් වන්නේ කෙසේද ඇය නිවසෙහි වෙසෙද්දී ලෝභකම දුරු කර නිදහස්ව ත්‍යාගවන්ත වෙමින් විවර වූ අත්ලෙන් පිනට දෙයි අනිකුත් අය හවුල් කරගෙන පිනට දී සතුටු වෙයි ස්ත්‍රියක් ප්‍රඥාවෙන් අගතන්පත් වන්නේ කෙසේද ඇය සංස්කාරයන්ගේ ඇතිවන නැතිවන ස්වභාවය හඳුනාගනි ඒ විනිවිද දකින විදර්ශනා ඥාණය ඇද්ද ඒ සියලු දුක සිඳීමේ මාර්ගය වටහාගනි ආනන්ද හිමියන් උදෑසන දේශනාව අවසානයේදී මහා රහතුන් වහන්සේ පටු මඟ දිගේ කඳු බෑවුමේ ඇති පහත විවර පිම් පෙතට ගමන් කරන්නට විය ඒ විශාඛාවගේ දානෝත්සවයට කලට වේලාවට සහභාගී විය යුතු නිසාමය ඔවුන් මාලිගාවක් වන් අලුත් මණ්ඩප වෙතට එන විට එය පෙනෙන්නේ අද දානය උදෙසාම විශේෂයෙන් නිම වුණා මිනි විශාඛා උපාසිකාව පරිවාර කතුන් 300ක් පමණ සමග දොරටුවෙහි බලා සිටින්නීය මේ හැමදෙනම ඇගේ ඥාති ස්ත්‍රීන්ය ඇගේ දූවරු මිනිපිරියන් ලේලිවරුන් හා ඔවුන්ගේ දූවරුන් ඒ අතර වෙති දැන් විශාඛාවගේ වයස 50ක් තරම් වෙයි නමුත් ඇයට දැනටම පුතුන් දස දෙනෙක් හා දියණියන් දස දෙනෙක් වෙයි ඇය සවස සභාවේ දිටු සමාජිකයන් අතරින් ගෞරවයෙන් පිළිගන්නේ බිම වැඳ වැටි නලලතත් ඔවුන්ගේ දෙපා මැත්තේ තබමිනි ඇගේ පිරිසේ අයද ඇ අනුගමනය කරති ඒ භික්ෂූන්ට ගෞරව කරන ආකාරය ඇය ඔවුන්ට උගන්වා ඇති හේනි ඇගේ මුහුණෙන් ප්‍රභාව පරාවර්තනය වන්නේ ඇ යහපත් ගුණවත් සිල්වත් හා ත්‍යාගවන්ත ජීවිතයක් ගත කරන බැවිනි විශාඛාව මහා යතිවරයන් අමතා පවසන්නේ මම මේ බිම ලබාගත්තේ අජාත සත්තු රජතුමාගෙන් මා මෙතන තවත් ආරාමයක් තනවනවා මේ මණ්ඩපය එහි මැද කොටසයි මා හිතනවා අනාගතයේදී මේ ශාසනික කටයුතු වලට වැදගත් ස්ථානයක් වේවි කියා ආනන්ද හිමියන්ට කළ හැක්කේ මේ විසිතුරු ලෙස සරසන ලද පියස දෙස හිසසලමින් බැලීම පමණි විශාඛාව පිළියෙල කළ දාණය අජාත සත්තු රජුන් හෝ කාල සිටු පුත්තා සුජාතාව හෝ පිළිකෙන්නු දාණය හා සම කළ හැකි නොවේ ඒ නිතතින්ම විශාඛාව භික්ෂුන් වහන්සේලාට අවසි හැම දෙයක්ම සොයා බලා දන් දෙන නිසාය ඇය අග්‍ර උපාසිකා තනතුරද ලබා ඇත්තේ එහි නිසා වන්නට ඇති භික්ෂුන් වහන්සේලා හිඳගෙන පිරිත් සජ්ජායනාව ආරම්භති විශාඛාත් ඇගේ පවුලේ උදවියත් දොහොත් මුදුන් දී සවන් දෙති පාරිශුද්ධ වූ සූත්‍රයන්ගෙන් නික්මෙන අසිරිමත් තරංගයන්ට සාවධානව සවන් දෙන්නේ සම්පූර්ණයෙන්ම ඒවා උකහා ගනිමිනි දානය සාංගික කළ පසු විශාඛාව වඩාත් දෙටු භික්ෂුන් වහන්සේලාට සියතින්ම දන් පිළිගන්වන්නේය අනෙක් භික්ෂුන් වහන්සේලාට පිදෙන බෙදෙන දේද උවමනාවෙන් සොයා බලන්නේය මෙම මහෞත්තම කාර්ය අවසානයේ අනුකාරක සභික සමාජිකයන්ද මතකදාරී භික්ෂූන්ද
විවේක සුවය සඳහා මණ්ඩපයට යති. රහතුන් වහන්සේලා නව නමක් ගොඩනැගිල්ලෙහි උතුරු කෙළවර ඇති තේක්ක ලීයෙන් කරන ලද කාශ්මීර බුමු තුරුණෙන්ද සේද කුසුමෙන්ද වැසුණ විශේෂ වේදිකාව මත අසුන් ගනිති. විශාකාවගේ පරිවාර කාන්තාවන්ද හැම දින සරල රන් අබරණින් හා සුදු කපු සළුවෙන් සැරසි වේදිකාව අසල හිඳගන්නේ විශාකාවගේ කතාව අසන්නටයි. මහා කස්සප හිමියන් කතා කරයි. විශාකාවෙනි, අද දානේ පිළිගැන්වීමට ඔබ මේ තරම් දුරක් ගෙවා පැමිණීම ගැන සියලු භික්ෂූන් වෙනුවෙන් මම ඔබට ස්තුතිවන්ත වෙනවා. බුදුන් වහන්සේ ගැන ඔබගේ මතකයන් අප සමග බෙදා ගැනීමට අද හොඳම දවසයි. අද මගේ ජීවිතයේ වැදගත්ම දවසක්. ඔබ වහන්සේලාට දන් පිළිගැන්වීම හා මේ රැස්වීමට සහභාගී වෙන්න ලැබීමද භාග්‍යයක්. බුදුන් වහන්සේ දශක කිහිපයක සිට මා පුත්කලිකව හඳුන්වනවා. උන්වහන්සේගේ මහා පරිනිර්වාණය දක්වාම ඉතාම සමීප මිතුරියක්ව ඇසුරු කරන්නට අවස්ථාව උදා වුණා. දැනුත් උන්වහන්සේ මෙහි නැති අඩුව මට දැනෙනවා. ඉතින් අද උන්වහන්සේ ගැන කතා කිරීම මගේ හිතට අපමණ සහනයක්. යැයි විශාකාතුමෝ පවසති. ආනන්ද හිමි කතා කරයි. විශාකාවන්ගේ කතාවට පෙරවදනක් ලෙස මා කියන්නට කැමැති, විශාකාව පෙර භවයන්හි එසේම ඇගේ මුතුන් මිත්තන්ගේ හා දෙමාපියන්ගේ පෙර භවයන්හි ඒ අය බොහෝ පින් රැස් කරගෙන තිබෙනවා. මෙයින් ඇගේ ආධ්‍යාත්මික දියුණුව පමණක් නොවේ, එයින්ම ඇය බුදුහිමියන්ට හා භික්ෂුන් වහන්සේලාට නිමක් නැති සේවාවන් කරමින් තවත් පින් රැස් කරගන්නවා. මෙම හැකියාව ඇයට උදා වීමට ඇය උපත ලද ආකාරයද පරිසරයද හේතු වෙනවා. ඇය තම ධනය හැම විටම නැනතිව උපයෝගී කරගත්තේ ශාසනයට සේවයක් කිරීමටයි. අප හැමදෙනාම මේ හේයින් ඇයට ණය ගැති. විශාකාව ඇගේ දෑත් එක් කොට වැඳ දෑස් වසා අනඳ හිමියන්ගේ කාරුණික වදන් අගයයි. විශාකාවනි, කරුණාකර ඔබතුමියගේ කතාව ආරම්භන්න. ඔබට මුලින්ම අප බුදු හිමියන් මුණ ගැසුනේ කෙසේද? මට හත් හැවිරිදි දිවියේදීම බුදුන් වහන්සේ මුණ ගැසුණා. මා උපන් අංගරට බද්දේ නුවරට උන්වහන්සේ වැඩියා. බුදුන් වහන්සේ බොහෝ විට කෙනෙකුට උපකාර කිරීමට සිය චාරිකාවන් යොදා ගන්නවා. මේ වතාවේ උන්වහන්සේ වැඩියේ සේලනම් බ්‍රාහ්මණයෙකු වෙනුවෙන්. මගේ මුත්තනුවන් වූ මෙන්ඩක සිටානන් බිම්බිසාර රජුන්ගේ ධනවත්ම සිටුවරයින් පස් දෙනාගෙන් කෙනෙක්. ඔහු බුදුන් වහන්සේ භද්දිය නුවරට ආභව ඇසුවාම මට කීවා, "දුවේ, ගිහින් බුදු හිමියන්ව පිළිගන්න. එසේ කිරීමෙන් ඔබටත් ඔබේ පවුලේ හැමට පින්නත් වේවි." කියා ඒ හත් හැවිරිදි ලාබාලවියේදීම පවා බුද්ධ යන වදන ඇසෙන විටම මගේ හදවත ගැඹුරේ දෝන්කාර දුන්නා. මම ඒ මොහොතේම මුත්තනුවන්ගේ ඉල්ලීමට එකඟ වුණා. මම පරිවාර කතුන් හා සේවිකාවන් සිය ගණනක් සමග අස්රතවල නැගී එහි ගියා. අප බුදුන් වැඩ සිටින ස්ථානයට ලන්නන විට මට සිතුණා, මේ ආකාරයට අස්රියක නැගියාම උන්වහන්සේට කෙරෙන අගෞරවයක් කියා. ඉතින් අපි මදක් ඈතින් අස්රියෙන් බැස බුදුන් වහන්සේ වෙතට පාගමනින්ම ගියා. මගේ මුත්තනුවනුත් මා සමග මගේ අතින් අල්ලාගෙන ගමන් ගත්තා. අප බුදුහිමියන් වෙතට ආ විට මම උන්වහන්සේට නමස්කාර කළා. මගේ මුත්තනුවන් හා පරිවාර පිරිසත් එසේම කළා. අපි සැවම හිඳගෙන උන්වහන්සේගේ ධර්මයට සවන් දුන්නා. උන්වහන්සේ කතා කළේ සත් හැවිරිදි වූ මට වැටහෙන ආකාරයට සරල වදනින්. ඒ වදන් නසා මා සෝවාන් ඵල ලැබුවා. සතුටටපත් මුත්තනුවන්
මගේ පරිවාර පිරිසත් සේවිකාවනුත් හැම දිනාම සෝවාන් වුණා. මගේ මුත්තණුවන් ඊටම උනන්දුෙන් බුදු හිමියන්ට ආරාධනා කළා. පසුවදා ඔහුගේ මන්දිරයේ දාණයට බුදුන් වහන්සේ නිහඬවම ආරාධනය පිළිගත්තා. මුත්තණුවන් කිසි දෙයක් බාගෙට කරන අයෙක් නොවේ. ඉතින් ඊළඟ දින 15 ඔහු මහා දන් පිළියෙල කළා. බුදුන් වහන්සේ බද්දිය නුවර සිටි හැම දිනකම උන්වහන්සේගේ අවශ්‍යතා සපුරන්නට මගේ මුත්තණුවන් සැදී පැහැදී සිටියා. මේ බුදුන් වහන්සේ මුල්ම හමුවේදී ඔබට හඟුණ දේ අපට කියනවාද? යයි මහා කස්සප හිමි ඉල්ලා සිටි. විශාකාවගේ දැස් කඳුලෙන් පිරෙන්නේ බුදු හිමියන් සිහිපත් කරමිනි. ඒක වචනෙන් විස්තර කරන්නට බැහැ. මුලින්ම බුදු හිමියන් හමු වූ මොහොතේ මෙලොව කිසිම තැනක නොවූ විරෝ මහා උත්තමේකු හමුවේ සිටිනා බව නම් දැනුණා. උන්වහන්සේගේ දැස්වලින් දයාව කරුණාව විහිදී ගියා. උන්වහන්සේගේ ශරීරයෙන් විහිදුණු ෂට් වර්ණ දැකීමෙන් මා උදම් වුණා. ඒ අතිශය ප්‍රභාවෙන් මා වැසුණා. ඒ සැනසුම් සුවය සාමය කතරම් දෙයත් මට එතනින් යන්නට සිතුනේ නැහැ. උන්වහන්සේ කතා කළ මිහිරි හඬ මගේ හදවත සැනසීමට පත් කළා. එදින උන්වහන්සේ මගේ පියා මව හා සමීපම මිතුරන් බවට පත් වුණා. බුදුන් වහන්සේ මොහොතකට මගේ දැස් දෙස බලද්දී ඒ ගලා ආ බලගත්ු ශක්ති ධාරාවෙන් මගේ මුළු ජීවිතයම වෙනස් වුණා. එවන් මහිමෙන් යුත් තවත් අය වෙන ජීවත් වෙලා නැහැ. මාතරම් වාසනාවන්ත කෙනෙක් මේ මිහිපිට තවත් නැහැ කියලයි මට හැඟුණේ. උන්වහන්සේ දැක හඳුනා ගැනීමෙන් මා උද්‍යෝගෙන් හා ආත්ම විශ්වාසයෙන් පිරී ගියා. උන්වහන්සේගේ ශාරීරික ලක්ෂණ ගැන බොහෝ වදන් පවසා තිබෙනවා. ඒ නිසා ඒ ගැන දැන් තවත් කතා කිරීමට අවශ්‍ය නැහැ. යශෝදරාව රාහුල පුතුටකී වාසේ උන්වහන්සේ මිනිසුන් අතර සිංහයේ විශාකාවගේ වාක් චාතුර්යෙන් රහතුන් වහන්සේලාසේම පරිවාර කාන්තාවන්ද මොහතකට තෘෂ්ණිම් භූත වෙති. ඒ හැම දිනාම බුදුන් වහන්සේ පිළිපඳව තම තමන්ගේ මතකයන් අවදි කරති. ඔබගේ මුත්තණුවන් කෝසල රාජධානියට ගියා නේද? යයි උපාලි හිමි විමසයි. එහිමයි මගධ රට අගරජු බිම්බිසාර රජුගෙන් තම මයිලනුවන් පසේ නදී කෝසල රජුන් කළ ඉල්ලීමක් නිසා තමයි ඒ ගමන සිදු වුනේ. මගධ රට ධනවත්ම සිටුවරයන්ගෙන් කෙනෙක් කෝසල රාජධානියට එවන්නේ පසේ නදී රජුන් ඉල්ලා සිටියා. බිම්බිසාර රජතුමා ඒ ඉල්ලීමට අකමැති වුණත් පසේ නදී රජුන් අප්‍රසාදයට පත් කරන්නට කැමැති උනේත් නැහැ. බිම්බිසාර රජු තම පුරෝහිතයන් හා ඇමතියන් සමග ඒ පිළිබඳව කතා කරා. ඊට පිළිතුරක් ලෙස ඔවුන් යෝජනා කළා මහා විභෝගී සිටානන් 5 දෙනාගෙන් එක් අයෙකුගේ පුතෙකු කෝසලයට යවන්නට. ඊට රජුන් දෙදෙනාම කැමැති වුණා. එයින් තේරුණේ මාගේ පියායි. ඔහු මෙතරම් දුර බැහැරකට යාමට කැමැති උනේ නැහැ. නමුත් මුත්තණුවන්ගේ ඉල්ලීමත් රජුන්ගේ ඉල්ලීමත් අහක දාන්නට බැරි වුණා. මාගේ පියාගේ වෙන්ව යාම පහසු කිරීමට මුත්තණුවන් මගේ පියාණන්ට කීවා අවශ්‍ය ඕනෑතරම් වස්තු සම්පත් ගෙන යන්නට කියා. ඉතින් අකමැත්තෙන් හෝ මගේ පියා එකඟ වුණා. මා 7 වැනි වියේදී මගේ පියා අපේ පවුලේ සියලු දෙනාවම කෝසල රාජධානියට කැටුව ගියා. අපේ අලුත් නුවර ආරම්භ කළේ එතනදී. සැවැත් නුවර අපේ පවුලේ හැම දිනාටම හා අවශේෂ පිරිසේ හැම දිනාටම ජීවත් වීමට ප්‍රමාණවත් උනේ නැහැ. මේ නිසා ඔහු පසේ නදී රජුන්ගෙන් නගරයට පිටතින් ඉඩමක් ඉල්ලා සිටියා. ඔවුන්ට විසිර සිටීමට ඉඩකඩ ඇති විදියට ලැබුණ ඒ භූමි ප්‍රදේශය සාකේත නුවර බවට පත් වුණා. මා විවාහපත් වනතුරුත් සිටියේ එහිය.
मगे पिया अपट जीवत्वीमट विशाल मंदिरयक निर्माणे कला अपट गोवि कटेतु किरीमट विशाल पिरिसकुत सेवेट आवतेवेट दहस गणन पिरिसकुत सिटिबेविन ओहु ए आयतत निवास तना दुन्ना ए हरेन्नट धान्य गबडावत गोवि गबडावत इस्तालयक पासला सह नोय गोडनगिले निमकला साकेतनुवर वार्तनीय ऊये मे पौले इडकडम वटाय विवाहय गन कथा करद्दी ओबट ओबे स्वामी पुरुषया मुन गेसुने केसेद बद्दे हिमि विमसाय सावत्ते मिगार सिटानन्गे पोत पूर्ण वर्धन निसि वयसट एलंब सहकारियन गन सितन्नट उना इतिन ओहुगे पिया तम पुतुट सुदुसु बिरिंदक सोयन्नट किया सैम देशेकटम दूत अन्यवा ए आय मुलिन्म सोया बेलुवे सावत्ते नमुत सुदुसु आये एहि सोया गन्नट बेरियुना ईलंगट नगरेन पिटत सोयद्दी साकेत नुवरट आवा ओन साकेत नुवरट एनविट ममत मितुरियनु केलिसिल्लम करमिनुई सिटिये ओन अप समीपये उ पोकुनु तेरक विवेक गन्नट नतर उना हदिसियेम महा वैस्सक वेटेन्नट पटन गत्ता मगे मितुरियनु सेविकावो सेवनक सोया दुवगिन गिया नमुत मम दुवन्ने नेतिव सेमिन सेमिन सेवन दिन मंडपेट पियमेन्ना मगे मितुरियो मगे नम किया किया हंडगामिन मा तिमि तिमि एनहेटी बला सिटिया मा सनसुन्व वैसे तिमि तिमि एविद एनहेटी मिंगार सिटितुमागे दूतयो बला सिटिया ईलंकट मा वितट एवित एसुआ ए मा दिव्वे नेत्ते किया मा ओंट केवा सालुपिले एंदुम पहसुएन सोयागत हैकी नमुत वैसे दुवगियानम मा वेटे तुवालवन्नट तिबुना किया हितन्न पुलुवंद मा एहेम देयक कियावेय किया विशाखा तमाटम सिनासिद्दे अन आयद हिस सलमिन सिनासिति रातुन वहन्सेला तवमत मदहासे पान्ने तमन वहन्सेला बहु कल सिट कल्याण मितुरियकसे असुरुन करन मातावगे कथाव रसविंदिमिनी मं हितन्ने ए अय मगे पिलुतुरट पहदुना कियाय ए अय मावटा चारित्रानुकूल तिरपट एंद वसा मा निवसट गिय पसु ए अय मागे पिया दकिन्नट ए वेलावेम एवित विवाह योजनाव कला ओंगे मे योजनावट उबे पियानन मुनवाद कीवे उपालहिमि विमसाय मिगारगे पौल अपे पौल हा धनेन समकरन्न बेरियुनाट ए अय उपतिन समाज मट्टमिन अपट समय इतिन मगे पिया दूतयन्ट कीवा तमन योजनाव पिलिगन्ना बव मिगारट गिन कियन्न किया तम पुताट सुदुसु साकारयक सोया गेनीम गेन मिगार सिटतुमा अपमन सतुट उना मिगार सिटानो मगे पियाट वहाम पनिविडयक एववा माव केंदागेन यन्नट इनवाय किया मगे पियानन कीवा मंगल्यट देवेद्दट अवश्य कटेतु हेम देयक्म नोवलहा करन्नम किया ए वगेम मिगारट किया यववा ए सिटु मेदुर मा विनुवेन पिलेल करन्नट किया ओबे विवाह मंगल्य हरिम उत्कर्षवत् बव मा असा तिबिनवा यै अनुरुद्ध हिमि सिनासी पवसाय मगे अनागत मामंडिय मिगार सिटुतुमा पसेन दे रजुन हमुवन्नट किया मे मंगल्ये सेलसुम गेन कीमट रजतुमा पवसुवा पौल देकटम गौरवयक् वशेन तमनु मंगल्येट सहभागी वन बव ए प्रतिपलयक् लेसट मगे पियानन रजतुमाटत् ए मुलकारयन्टत् अपे नैहित मितुरन्टत् रजगहनुवर सिट पेमिनी सियलु दिनाटत् सेवेत् नुवरिन्ना मिगार सिटतुमाटत् पौले सियलु दिनाटत् कैम बीम देमिन ओन पिनवमिन संग्रह कला रजतुमा अन अयट करदरयक् वन्नट कैमति उने नैह नमुत् मगे पिया किया सिटिया
එය තමාට ගෞරවයක් බවට මගේ රන්වන් මංගල ඇඳුම පිළියෙල කරාට පසු මා මගේ මනාලයා සමග උත්සවාකාරයෙන් ඒ නිවසට ගියා ඒ යන්නට මොහොතකට පෙර මගේ පියාණන් මා පසෙකට කැඳවා මගේ සැමියාටත් ඒ පවුලේ උදවියටත් සැලකිය යුතු ආකාරය ගැන උපදෙස් 10ක් දුන්නා අප දැන සිටියේ නැහැ මිගාර සිටුතුමා අනෙක් මෙදිරියේ සිට මේ සියල්ල අසා සිටි බව පසුව මිගාර සිටුතුමා මට දොස් කීවා මා ඒ ගැන පසුව කියන්නම් විශාඛාවෙනි ඔබේ පියාණන් එම අවවාදයේ දීම ඉතාම නැනවත් එසේම ඔබේ මාමණ්ඩියගේ නිවසට ඔබව යවන විට ඒහා සමගම ඔබව බලා කියා ගන්නට ඔබගේ විශ්වාසවන්ත සේවිකාවන් 8 දෙනෙකුත් පිටත් කර යැවීම පියාණන් කළ නැනවත් දෙකි ආනන්ද හිමි පවසයි ඉතින් මේ කැඳාගෙන යාමගෙන පවසන්න මා පෙළඳි මේල පළඳනාව රණින් මාණික්කෙන් හා සියුම් රේන්ද විල්ලුදෙන් කළ එකක් ඒට මගේ පියා රන් කහවණු කෝටි ගණනාවක් වැය කළා වෙනත් මේල පළඳනා එකක්වත් මේට සම කරන්නට බැහැ විශාඛා පවසන්නේ තම සුන්දර දියණියන් දස දෙනා දෙසටම සිනහවක් පාමිනි ඊළඟට පසේනදී රජතුමා හා සියලු මංගල සභාව ඉදිරියේදී මගේ පියා මට රන් පිරවූ කැල් 154 කුත් සේවිකාවන් 500 කුත් සයින්දවයන් අදිනා අශ්වරත 500 කුත් මගේ යුග දිවියට අවශ්‍යයි සිතුන අනෙක් සියලුම දේවලුත් දායාද ලෙසින් දුන්නා මගේ අලුත් නිවහනට යන්නට පෙර ආතුව මගේ පියා සිය ගවපල්ලන්ට උපදෙස් දුන්නා ගවගාල් දොරටු විවර කර අගනාම ගවයන් මගේ රතවලට බඳින්නට ඊළඟට සියයක් නොව දහස් ගණන් කිරි එළඳෙනුන්ද ගවයන්ද අපේ පෙරහැරට එකතු කළා මාත් මගේ ස්වාමි පුරුෂයාත් පෙරහැරේ ඉදිරියෙන්ම ගමන් ගත්තා අශ්වරත ගවරත හා සේවිකාවන් ඒ පසුවට ආවා ඊළඟට අනෙක් සියලු සතුන් මේ මහසෙනග මාර්ගයේ සැතපුම් 4ක් පමණ දිගට නගරයට ඇති දුරින් අඩක් පමණ දිගට විහිදුනා ඔබතුමිය සාවත්තියට එන්නට ඇත්තේ හරිම උත්කර්ෂවත් ආකාරයටයි පුන්නහිමි පවසයි එහෙමයි විශාඛා සිනාසේ මා නගරයට පැමිණියාම හිතුවා අස්රියෙන් නැගිටිනවාද හිඳගෙනම ඉන්නවාද කියා ඊළඟට මගේ අගනා මේල පළඳනාව මතක් වී මා හිතුවා ඒ හැම දිනාටම පෙනෙන්නට නම් මා නැගිට සිටිය යුතුයි නුවර වැසියන් අත්වනමින් මල් විසි කරමින් සතුට ප්‍රකාශ කළා ඔවුන් මේල පළඳනාව ඊටම අගේ කළ බව මා දැක්කා යයි විශාඛාතුමෝ පවසති එදින මගේ සැමියා මාගෙන ඊටම ආඩම්බර වුණා ඒ වගේම මගේ මාමණ්ඩිය මිගාඩ සිටුතුමාත් ආඩම්බර වුණා මා මගේ නව මන්දිරයට ගොඩ වැදුනා පමණයි තෑගි භෝග එන්න පටන් ගත්තා සාවත්තියේ දුප්පත් පොහොසත් හැම දිනාටම මගේ මංගල දිනයට යමක් එවන්නට අවසි වුණා මේ හැමගේ උණුසුම ත්‍යාගවන්ත භාවය මගේ හිතට තදින් කා වැදුනා ඔබ වහන්සේලාට දැනටම වැටහෙනවානේ මට සැබවින්ම කිසිවක්ම අනවශ්‍ය බව ඒ නිසා මට ලැබුණ ත්‍යාග හැම එකක්ම මා සාවත්ති නුවර මිනිසුන් අතරම බෙදා දුන්නා මා ඒ සමාජයට කළ ඒ මොල්ම දාණය හැමෝම අගය කළා ඔබ එහි ගිය පළමු දිනේම තවත් පුණ්‍ය කටයුත්තක් කළ බව මා අසා තිබෙනවා යයි ආනන්ද හිමි හිනෙහි පවසයි එය පුණ්‍ය කටයුත්තකටත් වඩා සත්ව කරුණාවෙන් කළ ක්‍රියාවක් යයි කිවහොත් නිවැරදි විශාඛාවද හිනෙහි මා නිදා ගන්නට සැරසුණා පමණයි මගේ සේවිකාව ඇවිත් කීවා මගේ මාමණ්ඩියගේ
विलंब पेटवकु प्रसूत करानट लहस्ती किया मा निसिलस हैंद पेलंद इक इल्लेम इस्तालेट गोस विलंब वितट गिया मन सेविकावंट कीवा मट वडात पहदिलिव पेनिन विधियत पहन अल्लन्नट किया ममम असु पेटवाट मिलोव इल्य दकिन्नट उदव कला ईलंगट सेविकावन लवा उनु दियन विलंब सोदवा एगे वेस ओ गतट तिल आलेप कला असु पेटवा निरोगी पिरिमिसतेक ए सेनिन्म ओ किरी उड़ा बुन्नट उना मवत पेटिया देदिनाम सुवेन सेपेन बव मा निसकवम देनगत पसुवतमाई मम मगे मेदिरियत गिये ए क्रियावगेन मा मंडिय केमेत्तक देक्कोये नहनीद एहमाई एक अतकिन एहम उना नमत मा ए कोटस कियन विट उब वहां सेलाट एसेवे ए सेरम होंदकट सिद्ध उनबव विशाकाव पिलितुरु दे पसुवदा एरंबुन मगे मंगल उत्सवय दिन हतक्म पेवतुना विशाकाव कतावे इतिरिय पवसन्नीय बुधुन वहांसे मे काले जेतवनारामे वेड विसुवत मगे मामंडिय उन्वहांसेट आराधना नुकले ओहु निरुवत निगंटे अंट उदव पदव कलकिनि निसाई मे निवहने पियसयट मगे मुल्म दिने निसा मा पेमिनिल्ल करे नहे नम बुधुन वहांसेट आराधना नुकिरीम गेन मा तुल ओहु केरे हटगत्ते अगौरवयक बुधुन वहांसे मगे गुरुन सेम मट आध्यात्मिक सुय लबादुन उत्तमेयाई मुल्म दिने एक अवस्थावक मामा मट हंडकसा कीवा गिहिं राहतुन वहांसेलाट वंदिन्नेय किया राहतुन केन वचने एसुनाम मा इताम उनन्दुवेन गिये मे कौदै बलन्नट निरुवत मिनिसुन कंडायम देक्काम मा हुंदटम तिगेस्सुना मा मामागेन एसुवा मे लज्जानिति मिनिसुन राहतुन वन्ने केसेद किया मट मे मिनिसुनगेन पलक् नहे मगे मामंडिय तम निरुवत गुरुन कंडायम इदिरिये बला सिटियदि मन हेरिला दुव किया मा हितन्ने ए ओब कियन निरुवत गुरुन ओबे हेसरीम गेन सिटुतुमाट पेमिनिल्ल करन्नट एति ओबव गेदिनि निरपन्न किया बल करन्नट एति समहार विट ओब बुदुन वहांसेगे उपासिकावक निसा ए अय असतुटु वन्नटत एति सिटुतुमागे उदव नेतिव यावी किया ए अय भय वन्नटत एति उपाल हिमि पवसाय ए अय मट अमनुष्येक कियला कीवा विशाकाव सिनासेई मगे मामंडिय तम निरुवत गुरुन सनसन्नट तत्कले मा लाभालय किसिम देयक दन्ना आयक निवेई किया नमुत मन्निसा ओहु ए निगंटयन्गिन अनेक वारयक समाव इल्ला सिटिया मा केरेही इवसन्न कीवा मे कथाव असमिन विशाकावगे दुवनियन्द अनेक ज्ञाति गहनुन्द होंद हेटि सिनासिते एगे वेडिमल्म दियनिय कियन्नी मगे मेनियन्ट हेम विटम शक्तिमत् पौरुषयक् तिबेनवा किसि विटक हितट एन दे कियन्नट भय नहे एदा निसकवम ए मगे मुत्तनुवन्गे निवसे तम अनागते गत करन आकारय हिता गन्नट एति पसुवदा मा मामंडियत् समग मेय विसंदा गन्नट हेदुवा मा निसा ओट लज्जावट पत्वन्नट सिदु उन निसा मा विशेषेन केबत उया ए रन बनुनक बहा रन हेंद कुत समगम गिहिन ओट पिलिगन्नुवा मे विशेष अवधानय निसा सतुटु वन ओहु ए रसकरमिन वेलंदुवा इदिरी दोरलंगट गिय सेवके मा बलापुरुत्तु इन वगे मा वितट आवा मं हेरिला बलन विट दोरकड भिक्षुन वहांसे नमक पात्रे अततिव बला सिटिया मा सिटिये मा मंडिये देस दोरवेतट एल्लवेन माने निसा मं मदक ऐतुना ओहुट ए भिक्षुव पेनेन विदियट मा हितुवे ओहुगे हदवते विनसक ऐतिवेवीय किया गौरवेन भिक्षु नमट
දන් පිළිගන්වයි කියා. නමුත් ඔහු මොනවත් නොදැක්ක ගානට දැස් බඳුනට යොමු කරගෙන සිටියා. මා ඒ නොරිස්සුම් උනා. යයි විශාකාව පවසයි. එවිට ඔබ මොකද කළේ? විශාකාවගේ ලාබාල මිනිබිරියක ඇසුවේ මිත්තනියගේ මේ ඉස්සර කතාව රසවිඳිමිනි. මා භික්ෂුන් වහන්සේ ළඟට ගිහින් කීවා, ස්වාමීනි මං හිස්සතුණුයි ඔබ වහන්සේට වඳින්නේ කියා. මගේ මාමණ්ඩිය ජීවත් වන්නේ පිළිනු කෑම කාලා. මාමණ්ඩිය මේ ඇසුනාම අසුනෙන් පෙන මා දිසාවට කෑකසාගෙන ආවා. ඊළඟට සේවකයන්ට කෑගැසුවා, මේ කාන්තාව මගේ ගෙයින් එළවපල්ලා. මා තවදුරටත් මේ කාන්තාව ඉවසන්නේ නැහැ කියා. වාසනාවට මේ ගෙදර සේරම සේවකයන් මගෙන් යැපෙන අයයි. ඒ නිසා වචනයක් කියන්නවත් ඇඟිල්ල උස්සන්නවත් බය වුණා. යයි විශාකාව සිනාසෙමින් කියයි, මං හිතන්නේ ඔබ මාමණ්ඩියගේ තරහා හොඳටම ඇවිස්සුවා කියලයි. සෝපාක හිමි පවසයි. නිසකවම ඔව්, මං ඔහු ළඟට ගිහින් කීවා, ඔබ මාව මේ ගෙදර ගෙනාවේ නිකන් දිය අඳින ගැහණියක් විදියට නොවේ. මං හොඳ දියණියක්. මගේ දෙමාපියන් තවම ජීවතුන් අතර. මං ඔය විධානවලට අමනතවන්නේ නැහැ. මගේ පියා මට විරුද්ධව නගන ඕනෑම නඩුවක් විමසන්න පුළුවන් අට දිනක් එවා තිබෙනවා. මං දැන් ඒ අයට අඬගසනවා. ඊළඟට මගේ සේවකයන්ට කීවා ඒ අට දිනාව කැඳවාගෙන ඉන්නට කියා. ඒ අය අවංක ගෘහපතියෝ. ඒ අය ආවහම මිගාර ඔවුන්ට කීවා, විශාකාව මේ ගෙදරට ඇවිත් තවම සතියක්වත් නැහැ. දැනටම මට නින්දා කරනවා. මං පිළුණු කෑම කන කෙනෙක්ය කීවා. අර අට දිනාගෙන් කෙනෙක් හැරිලා මගෙන් ඇසුවා, මෙය එක්තක්ද කියා. මං නැහැ යැයි කීවා. මිගාරයන් දොරකඩ සිටි භික්ෂුන් වහන්සේට දන් පිළිගන්වන්නට අකමැති වුන නිසා මං කීවා, මගේ මාමණ්ඩිය පිළිණු බත් කනවාය කියා. මං එයින් අදහස් කළේ ඔහු මේ ජීවිතේ කිසිම පිනක් දහමක් නොකර පෙර පින්වලින් විතර ජීවත් වනවා කියලයි. වැඩිහිටි ගෘහපතියා මිගාර දෙසට හැරිලා කීවා, මේ වතාවේ විශාකා වරදක් කළා නැහැ. ඇයි ඔබ ඈ කෙරෙහි කෝපගන්නේ කියා. මිගාර ගොත ගැසුවා, විශාකා ආ මුල් රාත්‍රියේම ඇගේ සැමියාව අමතක කරලා ගෙයින් බැහැරව ගියායි කීවා. ගෘහපතියා විශාකාවගෙන් ඇසුවා, මෙය ඇත්තක්ද කියා. මං එදා ඔහු සිද්ධිය විස්තර කළා. ගෘහපතියා කීවා, සිටුතුමනි ඔබේ ලේලිය ඔබ වෙනුවෙන් සේවයක් කළේ. එයි ඔබ එය වරදක් විදියට දකින්නේ කියා. මේ වන විට මිගාරයන් කෝපයෙන් වේකෙන් හුස්ම හෙළමින් කීවා, මං ඇගේ පියාගෙන පැමිණිල්ලක් කරන්නට කැමැති. ඔහු ඇගේ මංගල දිනයේදී ඇයට කී දේවල් 10ක් මං අසාගෙන සිටියා. ඒවාට මං දැඩිව විරුද්ධයි. මං මේ වනතෙක් කිසි දෙයක් කීවේ නැහැ. නමුත් දැන් එය හෙළි කරන්නේ නැතිව වෙන කරන්නට දෙයක් නැහැ. ඔහු මුලින්ම කීවේ ගෙදරින් ගින්දර ගෙනියන්නට එපායි කියා. අසල්වාසීන්ට ගින්දර අවශ්‍ය වුණාම එහෙම නොකර කොහොමද කියා ඔහු ඇසුවා. මං කීවා, මගේ පියාණන් ගින්දර කීවේ මතුපිටින් පෙනෙන ගින්දර නොවේ. ගෙදර ගින්දර පිටතට දෙන්නට එපා යැයි මගේ පියා කීවේ. මේ ගෙදර පුත්කලික දේවල් පිට අයට කියන්න එපා කියලයි. මං එහෙම කළා නම් ගෙදර අනවශ්‍ය ප්‍රශ්න ඇතිවනවා. මිගාරයන් කීවා, ඇගේ පියා තවත් දෙයක් කීවා, පිට ගින්දර කිට ගෙනෙන්නට එපාය කියා. අපේ ගෙදර ගින්දර නැති විට පිට ගෙදරකින් නොගෙනවුත් කොහොමද කියා. ගෘහපතියා ඇසුවා, විශාකා එය
ඇත්තද කියා මන් සන්සුන්ව සිට උත්තර දුන්නා මගේ පියාණන් එහෙම කීවේ සැබෑ ගින්දර ගැන නොවේ ඔහු අදහස් කළේ පිට අය පවුල ගැන කියන දේවල් ගෙදරට ඇවිත් කියන්න එපා කියලයි මේන් ගෙදර අනවශ්‍ය ප්‍රශ්න ඇතිවනවා මිගාරයන් ආයෙත් කතා කළා මං ඔහුව නවත්වා කීවා ඔබ දැන් ඔය කාරණා 10ම පිළින් පිළ කියන්න යන්නේ මන් මගේ පියාදුන් අවවාද 10ම ඔබලාට හෙලි කරන්නම් ඇගේ දුවනියන්ද ඥාති ස්ත්‍රීහුද යලිත් සිනාසිතී තුරුණු මනමාලියගේ චරිතය ගැන මවිත වෙන රහතුන් වහන්සේලා මද සිනහ පාති මගේ පියා තුන්වෙනියට මට කියෝ දේ තමා දෙන අයට දෙන්න කියා එයින් ඔහු අදහස් කළේ තමන් ගන්නා දේ ආපසු දෙන අයට පමණක් ණයට දෙන්න එයින් මා අමාරුව වැටෙන්නේත් නැහැ ණයකාරයෙක් වෙන්නේත් නැහැ කියා ඊළඟට කියෝ දේ තමා නොදෙන අයට නොදෙන්න කියා ගන්නා දේ ආපසු නොදෙන අයට කිසිවක් දෙන්න එපා කියා මගේ හොඳ හිතින් අයුතු ප්‍රයෝජන ගන්නට ඉඩ දෙන්න එපා කියලයි ඔහු එයින් අදහස් කළේ. පස්වෙනුවට ඔහු කීවේ දෙන අයටත් නොදෙන අයටත් දෙන්න කියා. එනම් ආපසු දුන්නත් නොදුන්නත් දෙන්න කියා. ඒ කීවේ නෑ මිතුරු දුප්පත් යාචක ආදීන් ආවාම අවැසි දේ සොයා බලා දෙන්න කියලයි. ඒවා ආපසු බලාපොරොත්තු වන්න එපා කියන එකයි ඒකේ තේරුම. හයවෙන්න සුවසේ හිඳින්න. එයින් අදහස් කළේ මගේ නැන්දනිය හා මාමණ්ඩිය එන විට ඒ අයට ගෞරවයෙන් නැගී සිටින්න කියන එකයි. සත්වෙන්න සුවසේ හිඳ අනුභව කරන්න. එයින් අදහස් කළේ මගේ නැන්දනියත් මාමණ්ඩියත් කෑමගෙන අවසන් වන තුරු ආහාර නොගන්න කියන එක. අටවෙන්න සුවසේ නිදන්න ඒ අයගේ උවමනා එපාකම් සපිරුවාට පසු නිින්දට යන්න කියලයි එයින් අදහස් කළේ නමවෙන්න ගිනි පිරිමසන්න එයින් මගේ පියාණන් අදහස් කළේ මගේ සැමියාත් ඔහුගේ දෙමව්පියනුත් වෙහෙස මහන්සි වී උපයා සපයා ඇති ධනය වස්තුව ආරක්ෂා කරන්න කියන එකයි අවසාන අවවාදය ඇතුළත දෙවියන් පුදන්න ගෙදර දෙවියන් වැඳිය පිදිය යුතු බවයි එනම් ස්වාමියා හා ඔහුගේ දෙමෝපියන්ට ගරු කරන්න කියන එකයි එක් වැඩිහිටියෙකු අප්‍රසන්නතාවයෙන් බලා ඇසුවේ සිටුතුමනි ඔබේ දොරකඩට එන භික්ෂූන් වහන්සේලා ගණන් නොගෙන හිඳ සතුටු වන්නේ කිලෙසද කියායි මිගාරයන්ට ඒට පිළිතුරු දෙන්නට වදන් සොයා ගන්නට බැරි වුණා මේ ගෘහපතීන්ගේ නායකයා එවිට කීවා විශාකාවට විරුද්ධව විනත් පැමිණිලි ඔබ ළඟ තිබෙනවාද කියා නිර්දෝෂ ඇයව කෙදරින් නිරපන්නට තැත් කරන්නේ ඇයි කියා ඔව් ඇසුවා මගේ මාමණ්ඩිය පිළිතුරක් දෙන්නට පෙර මා කීවා ගෘහපතිවරුනි මගේ මාමණ්ඩිය මා නිරපන්නට තදින් අනුදුන් විට මං ඒකට අවනත නොවීම නෙනවත්යයි මා හිතන්නේ නැහැ නමුත් ඔබ මා නිර්දෝෂී බව පිළිගත් නිසා මෙතනින් මේ දෙන් උනත් තැන්නේ සතුටින් කියයි මම කීවේ මිගාරට කතා කරගන්න බැරි වුණා මං මගේ මැදිරියට ගිහින් මගේ සේවිකාවන්ට කීවා මාගේ දේවල් සේරම සූදානම් කරන්න කියා ඔබතුමිය සැබවින්ම යන්නට සිතුවාද මහා කච්චායන හිමි විමසයි නිසකවම මා යන්නට සිතුවා උතුම් වූ ආර්ය භික්ෂූන් වහන්සේලාට ගෞරව නොකරන තැනක මට මොහොතක්වත් රැඳෙන්නට බැරි වුණා යයි විශාකාගේ කඩිනම් පිළිතුර වුණා ඒ අතර මිගාර මගේ වැඩිහිටි අනුග්‍රාහකයන් කැඳවා මට පහත මාලයට එන්නේ පණිවිඩය එව්වා මා ඒ ශාලාවට ආවිට ඔහු කීවා දයා බරදීනියනි මගේ හැඟුම් වාවාගත නොහැකිව එසේ හැසිරුණාට මට සමාවන්න මා කීවා දයාබර මාමණ්ඩියනි
මං ඔබට සමාව දෙනවා නමුත් මා මේ වහලයට රැඳෙන්නේ තව එක් අවස්ථාවක් දුන්නොත් පමණයි කියා දුවේ ඕනෑම දෙයක් ඉල්ලන්න කියා ඔහු බලාපොරොත්තු ඇතිව පැවසීය මා කීවා මා බුදු හිමියන්ගේ නොසැලෙන දායකාවක් මං කැමති හැකි හැම විටම උන් වහන්සේගේ ශ්‍රාවක උතුමන්ට සිව්පසෙන් සංග්‍රහ කරන්නට දාණය පිළිගන්වන්නට මට ඒ අවස්ථාව නොදුන්නොත් මං මේ මොහොතේම මේ නිවසෙන් යනවා කියා මිගාර කීවා දුවනිය ඔබට ඒ සඳහා සම්පූර්ණ නිදහස තිබෙනවා කියා මං තව වචනයක්වත් නොකියා මගේ සේවිකාවන්ද රතයේද කැඳවුවා ඒ දිනවල බුදුන් වහන්සේ වැඩ සිටි තැනට ඒ මොහොතේම ගියා උන් වහන්සේට වැඳ පසුවදා නිවසේ දාණයට ආරාධනා කළා උන් වහන්සේ යලි දැකීමෙන් මා කෙතරම් සතුටු වුණාදයත් මගේ මාමණ්ඩිය සමග වූ කලහය සහ මුලින්ම අමතක වෙලා ගියා පසුවදා බුදුන් වහන්සේ මහා සංඝ සමූහයක් සමග දාණයට වැඩියා මේ ගැන ආරංචි වූ මිගාරගේ නිරුවත් නිගණ්ඨ පිරිසකුත් ආවා ඒ අය මිගාරට දන් බෙදන්නට ඉඩ දුන්නේ නැහැ නමුත් දාණයෙන් පසු බුදුන් වහන්සේ දෙසූ ධර්මයට සවන් දීමෙන් ඔහුව වළක්වන්නට ඔවුන්ට බැරි වුණා ඔවුන්ට කරන්නට හැකි වූයේ බුදුන් වහන්සේ හා මිගාර අතර තිරපටක් ඇදීම පමණයි විශාකාව කියයි ඒ කියන්නේ නිගණ්ඨයන් සිතුවාද නිකම් තිරපටකින් බුද්ධ ධර්මය වසන්නට හැකිය කියා යයි මහා කස්සප හිමි විමසන්නේ පිළිතුරක් බලාපොරොත්තුෙන් නොවේ ඇත්තෙන්ම මටත් හිතුනේ එසේමයි මේ වන විටත් මිගාර තම නිරුවත් නිගණ්ඨයන්ගෙන් ලැජ්ජාවට පත් වෙලයි හිටියේ ඒ අයත් තේරුම් ගන්නට ඇති හැමදාටම ඒ අයත් මෙතනින් පිටමන් වෙනවා කියා විශාකාව පවසයි ධර්ම දේශනාව අවසානයේ මගේ මාමණ්ඩිය සෝවාන් වුණා ඔහු අර නිෂ්පල තිරපට ඉවත් කරගෙන බුදුන් වහන්සේ පාමුල වැඳ වෙටි තිසරණ සරණ ගියා ඔහු හැඟුම්බරව මට කීවා අද පටන් ඔබ තමයි මගේ මෑණියන් කියා ඒ හදිසි වෙනස් වීමෙන් මන් සතුටු වුණා නමුත් බුදුන් වහන්සේගේ බැල්මෙන් මා තේරුම් ගත්තා මං අහංකාර නොවිය යුතු බව විශාකා මේන් පසු තමා අවට සුදු හැඳ සිටින ස්ත්‍රී සමූහය දෙස බලයි ඇය සුසුමක් කියලා ඔවුන් අමතයි මා දන්නවා ඔබ සැම මේ කතා කෝටි වාරයක් අසා තිබෙනවා මා මෑණියන් ලෙස පිළිගත්තාට පසු මිකාර බුදු හිමියන්ට කීවා අද මා උතුමන්ට දානමාන පුද කිරීමෙහි සැබෑ අරුත ඉගෙන ගත්තා මගේ ලේලිය මගේ නිවසට මහත් දායාදයක් ගෙන ආවා කියා මා බුදුන් වහන්සේටත් භික්ෂුන් වහන්සේලාටත් පසුදින දාණයට ආරාධනා කළා පසුව උන්වහන්සේගේ ධර්ම දේශනාව අසා මගේ නැන්දනිය සෝවාන් වුණා එදායින් පසු මගේ නිවස හැම විටම බුදුන් වහන්සේට ධර්මයට හා භික්ෂුන් වහන්සේට විවර වුණා මිගාර සිටුතුමාට බුදුන් වහන්සේව මුණ ගැස්සුවාට ඔබට කෘතගුණ පෑ ආකාරය ගැන අපට කියන්නට අමතක කරන්න එපා යයි ආනන්ද හිමි පවසයි ඒ ටික නොකියා බෑ ස්වාමීනි ඔබත් ඒ කොටසට හවුල් නේද විශාකා සිනාසෙයි රාතුන් වහන්සේලාද විශාකාවගේ පවුලේ උදවියද ඈ කියන්නට යන දේ හොඳ ආකාරව දනිති ඈ කතාව ආරම්භයි සෝවන් වීමි ප්‍රීතියෙන් සිටි මිගාර සිටුවේ මගේ මංගල මීල පළඳනාව මට ඊටාම බාධකයක් කියලයි එය බොහෝ වෙලාවට විසිතුරු වැඩි එය පැනඳීමටත් අපහසුයි හිඳ ගැනීමේදී තවත් අවහිරයි ඒ නිසා ඔහු අදහස් කළා දිවා රාත්‍රී ඕනෑම විටක ඇඳීමට පහසු වන රණින් හා මැණික් වලින් සැරසූ වෙනත් ඇඳුමක් සකස් කිරීමට
ඔහු මේට හුඟක් වියදම් කළා මේ අඳින්නට පෙර මට සුවඳ පැන් කල සොලසකින් නාන්නටත් සිදු වුණා බුදු හිමියන් ඉදිරියේදී පැලඳ සිටින්නටත් සිදු වුණා මිගාරට මා කෘත ගුණ පෙන්වන්න ඕන නිසාම මා එය ඇඳා මිස ඇත්තෙන්ම මට නම් එය අවශ්‍ය උනේ නැහැ මගේ මංගල ඇඳුමත් ඒ වෙනකොට මා ළඟ තිබුණා මිගාර අලුතෙන් නිම වූ ඇඳුම මගේ මංගල ඇඳුම අසලකින්වත් තියන්නට බැහැ සාවත්ති නුවර වැසියන් සිටුවේ මන් හරි වාසනාවන්ත ගැහණියක් කියා එය හරි තවමත් එය ඒ විදිහයි මං හැම විටම නිරෝගී මගේ හිසකෙස් පැසිලා නැහැ දරුවන් කිසි කෙනෙක් මට කරදරයක් කරලා වදයක් දීලා නැහැ මාවට හැම දෙයක්ම ඕනෑ තරම් තිබෙනවා ඒක මගේ ස්වභාවික තත්ත්වයක් අන් අය හිතනවා ඒ වාසනාව මා ළඟ තිබෙන නිසා ඒ අයටත් ඒ වාසනාව උදා වෙනවා කියා සවැත් නුවර වැසියන්ට සෑම විටම උවමනා වුණා හැම වැදගත් අවස්ථාවකම මා මුලසුනි තබන්නට ඒ හැම විටම මිගාර නිර්මාණය කළ ඇඳුම මට අඳින්නටත් සිදු වුණා සිත්තරේකට කියා ඔබ ඒ පළඳිනාව පැලඳ ඉන්න ආකාරය චිත්‍රයකට නැගුවා නම් අපටත් අද එය දකින්නට තිබුණා යයි ඇගේ දියණිය පවසයි මං ඒ ගැන හිතුවේ නැහැ මං හැම විටම වෙන වැඩවල යෙදුණ නිසා එහෙම දෙයක් ගැන හිතන්නට වෙලාවක් තිබුණේ නැහැ ඒ උනත් දවසක් මං බුදු හිමියන් වැඩ සිටි ආරාමයේ උත්සවයකට ගියා උන්වහන්සේ හමුවට මේ පැලඳ යාමට නුසුදුසිය සිතා මගේ හිතවත් සේවිකාවක් අතට දුන්නා මං බුදු හිමියන් හමුවට ගිහින් වැඳ උන්වහන්සේගේ ධර්ම දේශනාවකට සවන් දුන්නා යයි විශාකාව පවසයි එතෙන් සිට කතාව මා කියන්නද යයි ආනන්ද හිමි විමසද්දී විශාකාව අකමැත්තෙන් සිනාසෙයි විශාකාවගේ මෙහි කාර්ය මේ පළඳනාව විහාරයේ තමා ගියා උත්සවයේ අවසානයේ විශාකාව ආරාමයේ විනත් කටයුතු වලට සම්බන්ධ වෙලයි හිටියේ ගිලන් භික්ෂූන් ගැන සොයා බලලා බෙහෙත් හේත් දීලා සාමණේරයන් වහන්සේලාගේ උවමනා එපාකම් බලා සොයා කටයුතු කළා ආරාමයෙන් පිටවන්නට මොහොතකට කලින් ඈ සේවිකාව දෙසට හැරි පළඳනාව ඉල්ලුවා ඈ කීවා අනේ සිටු දේවියනි මට ඒක අමතක වුණා කියා විශාකාව කීවා එය ගිහින් අරගෙන එන්න කියා සේවිකාව යන්නට කලින් විශාකාව ඈට කීවා ආනන්ද හිමියන් ඒ පළඳනාව ආරක්ෂාවට වෙන තැනක තබා ඇතනම් උන්වහන්සේට කියන්න එය අයිති උන්වහන්සේට කියා ඇය දන්නවා මා එවැනි දේ පරිස්සමට අරන් තබන බව සේවිකාව පළඳනාව ගැන අසන්නට මා ළඟට ආවා මා කීවා එය හිනි පෙළ කෙළවර එල්ලා තිබෙනවා කියා ඇය සිටු දේවිය කී දෙය මා සමග කීවා ඒ මොහොතේම ඇය විශාකා මහා උපාසිකාව සොයා ගිහින් ඒ ටික කිව්වා යයි ආනන්ද හිමි පවසයි ඒත් මට හිතුණා ඒ වගේ වටිනා දෙයක් උන්වහන්සේට කරදරයක් වේවි කියා රත්තරන් මැණික් ඇල්ලෝ දෙයක් ආරාමයකට මොන එහෙකටද මං හිතුවා එය විකුණා ලැබෙන මුදලින් භික්ෂුන් වහන්සේලාට අවශ්‍ය දෙයක් ලබා දෙන්න ඉතින් මං හිතුවා එය විකුණා ලැබෙන මුදලින් භික්ෂුන් වහන්සේලාට අවශ්‍ය දෙයක් ලබා දෙන්නට ඉතින් මං ඒ ආනන්ද හිමියන්ගෙන් රැගෙන රන් කරුවෙක් වෙතට ගෙන ගොස් තක්සේරු කළා මං ඒ ඇතෙකුගේ පිට එලා සවැත් නුවර වීදි දිගේ ගෙන ගියා එය විකුණුනේ නැතිවීම ගැන මා නම් පුදුම උනේ නැහැ එය ගන්න තරම් කිසිවෙකුට වත්කමක් තිබුණේත් නැහැ ඉතින් මං හිතුවා මටම එය මිලදී අරන් ඒ මුදල භික්ෂුන් වහන්සේලාටම පූජා කරන්නට රන් කරුවා සඳහන් කළ මුළු මුදල කහවණුවෙන් රතේක පුරවා
ආරාමයට ගෙන ගොස් බුදුන්ට පූජා කළා. ඒ වගේ රන් පිරව ගැල් රතයක් සැවැත් නුවර වීදි දිගේ යනකොට හැම දිනාම බලන්නට ඇති නේද? උපාල හිමි පවසන්නේ සිනාවකිනි. ඊටත් වඩා අවධානය යොමු වුණේ එතා පිට ගෙන ගිය මේල පන්දනාවට. එදා ගැන හිතනකොට මිනිස්සු හිතන්න ඇති මට මුදල් නැතිව ගිහින් මෙය විකුණනවා කියලා. මං කීවේ මේ සැවැත් නුවර හා ඒ අවට යොදුන් ගණන් දුර මිනිසුන් දැකලා තිබෙනවා. මොකක් හරි උත්සවයකට මං ඔය මේල පළඳනාව දාගෙන යනවා. ඉතින් ඔබතුමිය රන් කාවණු අරන් ආරාමයට ගියාම මොකද උනේ? යැයි සෝපාක හිමි විමසයි. මං බුදු හිමියන්ට කීවා මේල පළඳනාව පිළිබඳව සිද්ධිය. එය මට යලිත් අඳින්න නුසුදුසු බවත් මං එය විකුණුන බවත් කීවා. මං බුදුන් වහන්සේගෙන් ඇසුවා මේ රන් සියල්ල භික්ෂුන් වහන්සේලාගේ යහපතට යොදවන්නේ කෙසේද කියා. දෙවරක් නොසිතා උන්වහන්සේ කීවා මේ නුවර නැගිනහිර දොරටුව අසල ආරාමයක් හැදුවා නම් යහපති කියා. මේ අදහස ඇසුව සැනින් සුදුසු භූමිය මිලදී ගත්තා. ඒ මොහොතේම ගෘහ නිර්මාණය ගැන හිතන්නට වුණා. දිනක් මට ආරංචි වුණා බුදුන් වහන්සේ සැවැත් නුවරින් පිටත්ව උත්තර ద్వාරයේ දිසාවට ඇවිද යන බව. ඒ කියන්නේ උන්වහන්සේ නුවරින් පිටතට යන බවයි. මං ඒ මොහොතේම දුව ගිහින් කීවා ස්වාමීනි මේ ආරාමයේ නිම කළාට පසුව වඩින්න. ඔබ වහන්සේ කැමැති ආකාරයට මේ නිමවන්නට ඕනේ කියා. උන්වහන්සේ මා දිහා බැලෝ විදිහෙන් මට වැටහුණා උන්වහන්සේට රැඳෙන්නට බැරි බව. මං හිතුවා උන්වහන්සේ කාට හෝ පිහිටවන්නට යනවා කියා. ඔබ වහන්සේට මෙහි රැඳෙන්නට බැරි නම් ඒ අතර වාරයේ මේ නිර්මාණ කටයුතු බලන්නට භික්ෂුන් වහන්සේලා කිහිප නමක් රඳවා යන්න කියා මං උන්වහන්සේට පැවසුවා. බුදුන් වහන්සේ කීවා විශාඛාවෙනි ඔබ කැමති භික්ෂුවගේ පාත්‍රය තෝරා ගන්න කියා. ගොඩනැගිලි නිම වුමේ අතීන්ද්‍රිය ශක්තියක් ඇති ගරු මුගල්ලාන හිමි වඩාත් සුදුසුයයි මට සිතුණා. මුගලන් හිමියන් තමයි ඊට සුදුසුම පුත්කලයා යැයි ආනන්ද හිමි පවසයි. මුගලන් හිමියන් සියල්ල ඉක්මනින් සොයා බලන්නට වග බලා ගත්තා. කිසි දෙයක් අඩුපාඩුවක් නැතිව හැම දෙයක්ම හොඳින් සිදු වුණා. දේශකුණේ ප්‍රශ්නයක් තිබුණේත් නැහැ. වෙනත් අර්බුද ඇති වුණේත් නැහැ. බුදුන් වහන්සේත් මාත් මාස 9ක් ඈත ගිහින් පෙරලා එන විට ආරාමයේ නිමවා තිබුණා. විශාඛාවෙනි ඔබ තන වූ ඒ ගොඩනැගිලි දුටුවාම මට දැස් අදහා ගන්නට බැරි වුණා. ආශ්චර්යමත් ඉතාම අපූරු නිර්මාණයක්. යටි මහලේ භික්ෂූන් වහන්සේලා වෙනුවෙන් මැදිරි 500යි ඉහළ මහලේ මැදිරි 500යි මේ හැරෙන්නට භාවනා කුටි 500යි රැස්වීම් ශාලාවක් වෙනත් ඉඩ පාඩු ඇති මැදිරි හැම දෙයකටම ප්‍රයෝජනවත් වෙන ආකාරයට හැම දෙයක්ම සැලසුම් කරලා තිබුණා යැයි ආනන්ද හිමි පවසයි. මා ඇසුවා බුදු හිමියන් ඊළඟ වස්සානයේ ඒ නව ආරාමයේ වස් වසනවාද කියා. උන්වහන්සේ එකඟ වුණා. මා බුදුන් වහන්සේට හා භික්ෂුන් වහන්සේලාට ස්තුති කරමින් දන් පිළිගැන්වුවා යැයි විශාඛා පවසයි. මේ කටයුතු අවසන් වන විටම ඔබේ මිතුරියක් ආවා නේද බිම අතුරන කොටසින් දායක වන්නට ආනන්ද හිමි පවසයි. ඇයගේ හිත නොරිදවා ඔබ සියල්ලම සැලසුම් කර තිබුණත් ඇයට පැවසුවා බිම ඉඩකඩ තෝරා ගන්නට කියා. වැඩි කල නොයා මා දුටුවා ඔබේ මිතුරිය මුල්ලකට වී හඬනවා ඈ දුකින් හා කැළඹීමකින්. මං එසුවා ඇයි කියා. ඈ කීවා බිම සකස් කරන්න ඉඩක් නැහැ කියා. ඇගේ උවමනාව තේරුම් ගත් මා ඇයව ගෙන ගියා ගිනි පෙළක් පාමුල නොවැසුන බිම් කොටසකට.
එතන තමයි භික්ෂුන් වහන්සේලා ආරාමයට ඇතුල් වීමට පෙර දෙපා දෝවණේ කරන්නේ. මං කීවා මේ තමයි සුදුසුම තැන කියා. ඒ ඉතාම සතුටු වුණා. ආනන්ද හිමි පවසයි ස්වාමීනි ඔබ වහන්සේගේ කරුණාව නම් කියා නිම කරන්නට බැහැ. ඇත්තටම ඊට හේතුව මගේ අමතක වීමයි. ඔබ වහන්සේ ඇයට උදව් කිරීම ගැන මා ඉතාම කෘතඥ වෙනවා යයි විශාඛා පවසයි. මේන් පසු මාස 4ක්ම ඔබතුමිය සියලු භික්ෂුන් වහන්සේලාට නොකඩවා දන් පිළිගැන්වුවා. සෑම අවශ්‍යතාවයක්ම සපිරුවා. දිනක ඔබ සෑම භික්ෂුවකටම දන් පිළිගැන්වූ සිවුරු මට මතකයි. ඒවා මේට පෙර කිසි දිනක නොලද තරම් අගනා සිවුරු. ඒ ඉල් මාසයේ පුර පෝදායි. ඔබේ දානමය කටයුතු සියල්ල ඉතා හොඳින් සිදු කෙරුණා යයි ආනන්ද හිමි පවසයි. ඔබතුමිය ඉතාම උත්කර්ෂවත් උත්සවයකින් ආරාමයේ බුදුන් වහන්සේට පූජා කළා. එවන් උත්සවයක් අපි මේට පෙර දැක නැහැ. ඒට දහස් ගණන් ජනි ජනයා එකතු වුණා. ඇත්ත මම ආරාමයේ බුදුන් වහන්සේට පූජා කර පුර හඳ සහිත රාත්‍රියේ ඒ හැම අංගණයකටම ගමන් කළා. සමහර විට මා ගීත ගායනා කරමින් නර්තනයේ යෙදුණා. මගේ ඒ හැසිරීම නුසුදුසු වන්නට ඇති. නමුත් මට නම් සතුට වාවා ගන්නට බැරි වුණා. මන් මුළු රාත්‍රියේම ගී ගයමින් නැටුවා. පෙර ආත්ම භාවයන්හි සිට පතා ආ දෙයක් අද ඉටු වුණා වාගේ දැනුණා. හැම දිනම හිතන්නට ඇති මා උමතු වෙලා කියා. නමුත් මට සතුට වාවා ගන්නට බැරි වුණා. මගේ හැසිරීමට බුදුන් වහන්සේ මට අවවාද නොකළ එක ගැන මට පුදුමයි. නමුත් උන්වහන්සේ එහෙම දෙයක් කරන්නේ නැහැ. මා කෙතරම් සතුටින්ද කියා උන්වහන්සේ දැන සිටියා. ඔබේ රඟපෑම මවාපෑමක් නම් නොවේ ආනන්ද හිමි පවසයි. නමුත් ඔබ ඒ සතුට මුළු භික්ෂුන් වහන්සේලා පිරිසටම දැනෙන්නට සැරැස්සුවා. ඒ වගේම පැමිණ සිටි පිරිසට ඔබේ සතුට දැනෙන්නට සැලැස්සුවා. රහතුන් වහන්සේලාත් විශාකාවගේ දරු මිනිපිරි කළත් මේ මොහොතේ ප්‍රීතියෙන් පිනා යන්නේ ඇගේ ඒ සතුටු සහගත රංගනය සිහිපත් කරමිනි. බුදුන් වහන්සේගේ අග්‍ර උපාසිකාව දායිකාව වූ ඇය ඕනෑම දෙයක් නොපැකිලිව කරන්නියක බව හැම දෙනාම දනිති. ඒ දිනවල ඇගේ ඒ උතුරා යන සතුටින් කළ කී දෑ පුරාවෘත්තයක් වුව තවමත් රැවුදේ. මාමි රැස්වීම විසුරවා යන්නට අකමැති වුණත් දැන් ඉතාම රැබෝ වෙලා. හිට අලුයමින්ම අපේ රැස්වීම ආරම්භ කළ යුතුයි. විශාකාවනි හැම විටම ඔබ තුමිය කළ හැම දෙයටම මා ස්තුතිවන්ත වනවා. විශේෂයෙන් අද මෙහි පැමිණ ඔබේ බොහෝ මතක අප සමග හවුල් කර ගැනීම අපට මහත් අස්වැසිල්ලක් යැයි කස්සප හිමි පවසයි. මං හිතනවා මා ඔබ වහන්සේලාව ඕනෑමට වඩා දිගු වේලාවක් රඳවාගත්තේ නැහැ කියා. මං විශේෂයෙන්ම මගේ මේ දැරිවියන් සමග ඇවිත් අද හරියට සතුටු වුණා. මේ අලුත් ආරාමය බුදුන් වහන්සේ නැතිව පූජා කරන්නට වීම ගැන මට කනගාටුයි. නමුත් අද මාලද සතුට සිහි කරද්දී එය දරා ගන්නට පුළුවන්. නිසකවම මෙය සතුටු අවස්ථාව. විශාකාව සැනින් සැදී පැහැදී සිය පරිවාර පිරිස සමග යන්නට නැගිටි. විශාකාව සංසුන්ව ඉදිරියෙන්ම ගමන් කොට රහතුන් වහන්සේලාට වඳි. ඇගේ පිරිසද ඈ අනුව වඳිති. එය අසිරිමත් දිනයක සතුටු බර අවසානයේකි. රහතුන් වහන්සේලා වෙනදාටත් වඩා වැඩි සතුටකින් සිය කුටි කරා වඩිති. ආනන්ද හිමි පටු මග නැවතී බුදු හිමියන් වැඩ සිටියානම් ඈ ඉතාම සතුටු වනවා යැයි තමාටම කියාගත්තා.